ආයුබෝවන් කිචන් එකේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ chicken pasta එකක්. දැන් මම pasta එකට අවශ්‍ය sauce එක හදා ගන්නයි යන්නේ. මට ඒකට අවශ්‍ය වෙනවා තක්කලි ග්‍රෑම් 150ක්, බීලුණු ගෙඩියක්, ඉඟුරු, සුදු ලුණු, මම මෙතනදී අරන් තියෙනවා රෝස්මරි පොඩි ඉටි දෙකක්, bay leaves කොළ දෙකක්, තව එකට අවශ්‍ය වෙනවා තක්කලි සෝස්, සීනි, ලුණු, ගම්බිරිස්, කෑලි මිරිස්, olive oil. දැන් මම පෑන් එක රත් වෙන්න තියලා ඒකට olive oil මේස හැන්දක් දාගන්නවා. දැන් මම කපාගත්ත සුදු ලුණු ටික පෑන් එකට දාගෙන ටිකක් බැද ගන්නවා. දැන් මම ඒකටම කපාගත්ත ඉඟුරු ටිකක් දාගෙන ආයෙ බැද ගන්නවා. ඉඟුරුයි සුදු ලුණුයි බැදීගෙන ඉද්දී ඒකට මම කපාගත්ත බීලුණු ගෙඩිය දා ගන්නවා. ඒකටම මම රෝස්මරි ටිකයි bay leaves ටිකයි දාගෙන හොඳට මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ ඒකට මම කපාගත්ත තක්කලි 150 දාගන්නවා. දැන් මම ඒකටම ගම්මිරිස් තේ හැන්දක්, මිරිස් කෑලි තේ හැන්දක්, ලුණු තේ හැන්දක් රස අනුව දාගන්නවා. ඊට පස්සේ හොඳට මිශ්‍ර කරගන්න. දැන් මම විනාඩි 5ක් උයාගත්ත සෝස් එකට දාගන්නවා සීනි තේ හැඳි එකයි, තක්කලි සෝස් මේස හැඳි දෙකයි දාලා හොඳට මික්ස් කරනවා. දැන් ලිප වහගන්න. දැන් අපි බලමු පැස්ටා එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. ඒකට අවශ්‍ය වෙනවා පැස්ටා, බෝංචි, leeks, carrot, මාළු මිරිස්, සුදු ලුණු, ඉඟුරු, ලුණු, chicken, sausages, තක්කලි සෝස්, ලුණු, ගම්මිරිස්, මිරිස් කෑලි, සීනි සහ මස් කරි පවුඩර්. දැන් මම පැස්ටා එකට අවශ්‍ය චිකන් එක මැරිනේට් කරගන්න යන්නේ. දැන් මම චිකන් එකට ලුණු තේ හැඳි භාගයක්, ගම්මිරිස් තේ හැන්දක්, කෑලි මිරිස් තේ හැඳි භාගයක්, මස් කරි පවුඩර් තේ හැඳි කාලක් හොඳින් අනා ගන්න.
ඊට පස්සේ පෑන් එක ලිපේ තියාගෙන ඒකට ඔලිව් ඔයිල් මේස හැන්දක් දාගන්න. තෙල් ටික රත් වෙද්දී මම මැරිනේට් කරගත්ත චිකන් ටික දාගන්නවා. ඒක විනාඩි 5ක් විතර හොඳට බැද ගන්න. මේ තියෙන්නේ උයාගත්ත චිකන් ටික. ඒකට මම සොසේජස් ටිකක් දාගන්නවා. සොසේජස් ටිකයි චිකන් ටිකයි මම විනාඩි 5ක් උයාගත්තා. මේ වගේ වෙද්දී ලිපෙන් බාගන්න. දැන් මම සෝස් එක හදාගත්ත පෑන් එකට ඔලිව් ඔයිල් මේස හැන්දක් දාගෙන ඒක රත් වෙගෙන ඉද්දි කපාගත්ත සුදු ලූණුයි ඉඟුරුයි ලූණුයි දාලා හොඳට මිශ්‍ර කරන්න. ලූණු ටික මැලවෙන්න මම මේකට ලුණු තේ හැන්දක් දාගන්නවා. ඊට පස්සේ මම ඒකට කපාගත් බෝංචි, ග්‍රේට් කරගත් කැරට් ටිකයි, කපාගත් මාළු මිරිස් ටිකයි දාගෙන හොඳින් මිශ්‍ර කරගන්නවා. එළවලු ටික ගොඩක්ම උයා ගන්න ඕනේ. ටිකක් බැදීගෙන ඉද්දි මම ඒකට චිකන් ටිකයි සොසේජ් ටිකයි දාගන්නවා. දාලා හොඳින් මිශ්‍ර කරගන්න. මේ මිශ්‍රණයට උයාගත්ත සෝස් ටික දාගෙන ඒකට වතුර ටිකකුත් දාගන්නවා. මම මෙතනදී රස චුට්ටක් බලා ගන්නවා. දැන් ලුණු ගාන නම් ඇති. ඒත් මං තක්කලි සෝස් මේස හැඳි දෙකක් දා ගන්නවා. දැන් මං පාස්තා ටික එකතු කරගන්නවා. හැබැයි මං පාස්තා ටික තඹගෙන නැහැ. ඒක හොඳින් කලවම් කරලා මම මේකට වතුර කෝප්ප දෙකක් දාගන්නවා. වතුර කෝප්ප දෙක දාගෙන හොඳින් මිශ්‍ර කරගන්න. මම දැන් විනාඩි 10ක් මේක උයා ගන්නවා. නමුත් සැරෙන් සැරේ චුට්ටක් කලවම් කරලා බලන්න පාස්තා ටික තැම්බිලාද කියලා. දැන් නම් පාස්තා ටික තැම්බිලා ඒකට මම කපාගත්ත ලීක්ස් ටික දාගන්නවා. මම ඉස්සරින් එක දැම්මේ නැත්තේ ලීක්ස් වල පාට වෙනස් වෙන හින්දා.
මේ තියෙන්නේ මම හදාගත්ත පාස්තා එක. තවත් වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරන්න. ආයෙ දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.